මේ ගානේ අගය 3.010 නෙවෙයි. මේ ගාන ඕක නෙවෙයි. LG 2 සමානයි 0.301 0 නම් LG 20 හි අගය අහන්නේ. මේ ගානේ දශම තියෙන්නේ මේ දෙක ගාව. ඒ කියන්නේ ලඝු බලනකොට දශම එතනම තියෙනවා. ඒ නිසා බිංදුවයි දශම. ඒ නිසා තමයි මේකේ 0.301 0 වෙන්නේ. මේක LG 20 නේ තියෙන්නේ. මේකේ දශම තියෙන්නේ මේ පිටිපස්සේ. මෙන්න මෙතන. ඒතර එතන ඉඳලා මෙතනට පන්න ගන්න එක පාරක් පන්න ගන්න ඕනේ. ඒතර ඇත්තටම LG 20 අගය එන්නේ මෙන්න මේක. දශමත මෙතන ඉඳලා එක පාරනේ පනින්නේ. ඒ කියන්නේ එකයි දශම අර විදිහටම 20 ලඝු 30යි 10යි. ඔය විදිහටයි එන්නේ. උදාහරණ ගානක් තවත් කිව්වොත් ඕකෙම LG 200 කියලා කියන්නේ LG 200 කියන්නේ දශමත දෙපාරක් පන්නනව නෙමෙයි. LG 200 කියලා කියන්නේ මෙයාගේ දශමත මෙතන නිසා එකයි දෙකයි දෙපාරයි පන්නන්නේ දෙක ගාවට දෙකයි දශම තිහයි දහයයි. හදිස්සියවත් පුතේ ඇහුවොත් මෙහෙම LG 2000 කීයද කියලා, එතකොට දශම තියෙන්නේ පිටිපස්සේ එකයි දෙකයි තුනයි අන්න තුන් පාරයි පන්නන්නේ දෙදහයි ලඝු කියලා කියන්නේ විස්සේ බිංදුව බිංදුව, ඒ කියන්නේ තිහයි දහය.